ආයුබෝවන් සුබ දවසක් වේවා මම ඔබට අද ගෙනහැර දක්වන්නේ ඔබගේ යටිසිත බලගන්වා ඔබගේ අරමුණු ඉටු කරගත හැකි බලගතු ක්‍රමවේදයක් පිළිබඳවයි මම අද ඔබට ගෙනහැර දක්වන්නේ අපි මේ ලෝකේ ආරම් බැලුවොත් කූඹි ගුලේ ප්‍රශ්න තියෙනවා කඩි ගුලේ ප්‍රශ්න තියෙනවා දිව්‍ය විමානයේ දෙවියන්ට ආවේනික ප්‍රශ්න තිබෙනවා ඒ වගේම විහාරස්ථාන වල පූජනීය ස්ථාන වල ආරණ්‍ය සේනාසන වල උන් වහන්සේට ආවේනික අදාළ ප්‍රශ්න තිබෙනවා රාජ්‍ය පාලකීන්ට ඔවුන්ට ආවේනික ප්‍රශ්න තිබෙනවා සත්තුන්ට ආවේනික ප්‍රශ්න තියෙනවා මේ ප්‍රශ්න මේ මිහිපිට නැති වෙලා යන්නේ හැබැයි අඩුවැඩි වශයෙන් අපිට මේක ඇඩ්ජස්ට් කරගන්න අඩුවැඩි කරන්න පුළුවන්කම තිබෙනවා අපි ඔබ අපි හැමෝම ජීවත් වෙනවා අපි ජීවත් වෙන ඔබ දන්නවද මිනිස්සෙගේ ආයු කාලය හරි දින ගණනින් බැලුවොත් දින 27,029යි ඇවරේජ් එක දල වශයෙන් කිව්වොත් මිනිස්සෙකුට ජීවත් වෙන්න පුළුවන් දින 27,029යි ඔය දින 27,029න් මේ මොහොතින් මොහොත විනාඩි විනාඩි අඩු වෙනවා වගේ අපේ මනුස්ස ජීවිතේ දවස ගන්න මේක අඩු වෙලා යනවා එතකොට අපි මේ දින 27,029න් අද දවස අසන්තෝෂයෙන් හිටියොත් එක දවසක් අපිට අසන්තෝෂයෙන් අඩු වෙලා තිබෙනවා හෙට අසන්තෝෂයෙන් හිටියොත් ලබන මාසය අසන්තෝෂයෙන් හිටියොත් අවුරුද්ද පුරා අපි කනස්සල්ලෙන් හිටියොත් අපේ ජීවිතේ එක් කාල පරිච්ඡේදයක් දුකින් කෙලවර වෙනවා අපි හැමෝටම අරමුණු ඉෂ්ට කරගන්න ඕනි අපි ඒ සඳහා දෙවියන් පාර යනවා උත්සාහය වර්ධනය කරනවා ග්‍රහයන් පාර යනවා හිත මිතුරන් පාර යනවා අපේ ඉෂ්ට දේවතුන් පාර යනවා විවිධාය පාර යනවා ඉෂ්ට දේවතාවෝ කියන්නේත් ඔබ මේ ලෞකික ජීවිතේ මේ මනුස්ස ලෝකයේ ආදරෙන් බැඳිලා ඉන්න කල්යාල මිත්‍රයෝ වගේ ඔබත් එක අද මේ ගමන් බිමන් යන ඔබත් එක ඔබගේ මේ පිහිටට මේ ඇවිල්ලා ඉන්න මේ අය කවදා හරි මරණයටපත් වෙනවා මේ මරණයටපත් වුණාට පස්සේ ඔබට වඩා යම් කිසි උසස් ආත්ම තලයක වැජබුනොත් ඒ පුද්ගලයා වුණත් තමගේ හිත මිතුරා ගැන සොයා බලන්න එයාට මොකද උනේ කියලා බලන්න එයාගේ කරදරෙන් මුදවන්න එයාගේ ජීවිතයට සෞභාග්‍ය ආරම් දෙන්න පොඩි සපෝට් එකක් දෙන එක්කනේ තමයි ඔය ඉෂ්ට දේවතාවා කියන්නේ ඒ දෙවියත් හැබැයි එයාගේ පින කුසලයේ වර්ධනය කරගෙන ආත්මයෙන් චුත වෙලා උසස් ආත්මදායකට යන්න පුළුවන් ඒ යනකොට ඔබට ඒ යාළුවා නැති වෙනකොට තව යාළුවෙක් ඔබේ ජීවිතයට එනවා වගේ තව යාළුවෙක් ඉදිරිපත් වෙලා ඒ තැන අරගෙන එදා පොඩි කාලේ වගේ අදත් ඔබගේ යාළුවාගේ සීට් එක මාරු වෙලා වෙන යාළුවෙක් ඔබට උදව් කර කර ඉන්න පුළුවන් එයාට තමයි අපි මේ කියලා කියන්නේ ඉෂ්ට දේවතාවෝ කියලා අපි පින් දෙන්නේ යාළට ඉතින් යටිසිත බලගන්නවල අපි අරමුණු ඉෂ්ට සිද්ධ කර ගැනීමේදී අපි හැමතිස්සෙම ඍණපැත්තකේ ගිය ඉන්නවනම් අපි එහෙම කීක ඉන්න අපි ඍණපැත්ත වර්ධනය වෙනවා අපි දන්නවා මහර්ගම පිළිකා රෝහල දැන් අපේක්ෂා රෝහල කියලා දාපු දවසේ මම අප්‍රමාණ සතුටටපත් වුණා ඒකට හේතුව තමයි අර අවෙනි රෝගියක් තියෙන රෝහලක් කියලා කියන්න ඒකේ ශක්තිය අනිවාර්යයෙන්ම ඒක ශක්ති කදම්බයක් බවට පත් වෙනවාමයි නමුත් මම කැමති අපේක්ෂා රෝහලට කියනවට වඩා අපේක්ෂා ඉටු රෝහල කියලා කියනවනම් මම ඊටත් වැඩිය සන්තෝෂයටපත් වෙනවා ඒ මොකද ධනවාදී චින්තනයේ මුල් කරගෙන රෝගිය සුව වූ රෝහලක් හැටියට සමාජගත වෙනවා නම් ඒක මේ විශ්වයට එකතු වෙනවා අපි කියන දේ තමයි මේ විශ්වය ඉටු කරලා දෙන්නේ අපි මේ විශ්වයට කියනවා නරකක් එක ඉටු වීමේ බලය වැඩි ඊර්ෂ්‍යා තරහ වෛරය මොකද වෙන්නේ තමන්ගේ අරමුණු ඉටු කරගෙන මේ ශක්තිය දූෂණය වෙලා යනවා අපි අල්ලපු ගෙදර මිනිස්සෙක් හොඳ වාහනයක් අරගෙන ඉන්නව නම් මේ මනුස්සයාට කොහෙන්ද මෙච්චර සල්ලි කොහොමද මේ වාහනේ ගත්තේ කියලා ඊර්ෂ්‍යා කරනවා නම් අපි යන මේ ධනවාදී චින්තනයේ මුල් කරගෙන යන ගමනට ඒක කකුල් මාට්ටුවක් දැම්ම වගේ ක්‍රියාත්මක වෙනවා නමුත් ඒ දිහා බලලා සතුරු වෙන පුණ ඔබට ඉතා වටිනාකමක් ඇති වෙනවා ඒ වගේ ඔබ වාහනයක් ගන්න සීනම වනවා නම් ඔබ උජාරුව හිතනවා නම් මම වාහනේ නැගලා අහලපාල මිනිසුන්ට පේන්න නම්බුකාර විදිහට වාහනේ යන්න ඕනි කියලා හිතාගෙන ඔබ සිතින් මවාගෙන ඒ වාහනයට try කරනවා නම් ඒක ඔබට ලාගා ගැනීමේ ශක්තිය අවම මට්ටමටපත් වෙනවා. ඔබ හිතනවා නම් මම වාගනේ අරගෙන මගේ සේවක කාර්කාදීන් සමග මගේ ප්‍රිය බිරිඳ සමග මගේ දරුවෝ කණ්ඩායම දරුවෝ සෙට් එක සමග මම ආගමික මධ්‍යස්ථානවලට ගිහිල්ලා ඒ සමග පින්කම් කරලා විනෝද වෙලා වන්දනා ගමන් ගිහිල්ලා සතුටටපත් වෙලා ඒ අය සමග මම සතුටින් ගෙවන්න පුළුවන් වෙනවා කියලා ඔබ සිතින්ම වා ගන්නවා නම් අනිවාර්යෙන්ම ඔබට ඒ වාහනය ඔබට සතුවිමේ බලය අනිවාර්යෙන් වර්ධනය වෙනවා. අනේ ඒ නිසා අපේ මනස කියන්නේ පුදුමාකාර දෙයක්. ඒක අපිට හරියට අපි බල ගන්නවා ගන්නට ඕනේ. ඒකට අපි දාන්න ඍණපැත්ත ඇක්ටිවේට් වෙනවා. ඔබ බලන්න ඔය සීනිගම පූජනීය ස්ථානයේ ගෞරවාන්විත පූජනීය ස්ථානයේ ඔබ බලන්න සැර දෙවිවරු ඇක්ටිවේට් වෙනවා. සැර දෙවිවරු ක්‍රියාත්මක වෙනවා.
ඔබ බලන්න මා කියන දේ සත්‍යයක්ද කියලා ඒ අති පූජනීය ස්ථානයේ අවට පරිසරයේ මූදපවා රළු වැඩි කියලා ඔබ දන්නවද ඒ මොකද එම ස්ථානයට බලපාන්නේ රළු දේවල් ඒ ජලයට පවා ඇක්ටිවේට් වෙනවා ක්‍රියාත්මක වෙනවා මගේ හිතවත් පොලිස් නිලධාරීන් කීප දෙනෙක් ඉන්නවා එතුමන්ලා සමහර අවස්ථාවලදී සමහර උත්සව වලට ගියාම ඕන්නෝන් හම්බ වෙලා කතා කරනවා ඒ අතර මමත් ඉන්නවා මම ඉන්නකොට ඔවුන් කතා කරන සිරගත වීම ගැන දාමරිකයන් ගැන සිර කරපු දේවල් ගැන උසාවි ගැන පොලිසිය ගැන ඒ වගේම ඔවුන්ට තියෙන පීඩන ගැන ඒතර ඔවුන් කතා කරන වෙලාවේ බොහෝ අවස්ථාවලදී මම එතනින් ඉවත් වෙලා යනවා එක් අවස්ථාවක ඒ උසස් නිලධාරි මහත්තයානවා ලොකුගේ මහත්තයා මේවා අපි කතා කරවතුම මාරු වෙන්නේ කොතන ඉන්න කියලා නෑ මහත්තයා මම මෙතනින් යනවා කියලා මම යන්නේ රින පැත්ත ඇක්ටිවේට් වෙන නිසා අපි හැමතිස්සෙම මේ තුල ඉන්න ඒ පැත්ත බලවත් වීමේ බලය වැඩි හැමතිස්සෙම අපි හැමතිස්සෙම ඔබ බලන්න හුඟක් වෙලාවට යම් කිසි නීතිය සම්බන්ධ තැනකදී පොලිසියකදී අවට පරිසරේ මල් පිපෙනවද කියලා ඒ මල් පිපෙනවද ගෙඩි හැදෙනවද කියලා බලන්නේ පරිසරේ ඒ ස්ථාන මිනිසුන්ගේ මූණු දිහා බලන්න ගිහිල්ලා මොන ආකාරද මූණු තියෙන්නේ කියලා ඒ රාජකාරී කරන මිනිස්සුන්ගේ මූණු දිහා බලන්න නමුත් ඒ අය පීඩනයට ලක් වෙලා ඉන්නේ වෙන හේතුවක් උඩ නෙමේ ඒ විශ්වයට ඒ ශක්තිය ඇක්ටිවේට් වෙනවා මොකද ඒ ස්ථානයේ සතුටින් එන මිනිසු නෙමේ එන්නේ ඒකේ ආයතන නිලධාරින්ගේ වරදක් නෙවෙයි ඒ ආයතන වලට පැමිණෙන මිනිස්සු වෙන්නේ ප්‍රශ්න අරගෙන ඒ ප්‍රශ්න අරන් එන්න එන්න ඒ ප්‍රශ්න පත්‍රයේ තියෙන බලය විශ්වයට එකතු වෙනවා එකතු වෙන්න වෙන්න මේ විශ්වයේ බලය මේ අපට පරිසරයේ දූෂණ ලක් වෙනවා ඒ දූෂණ ලක් වෙනකොට ඒ පරිසරයේ ගෙඩි හැදීමේ මල් පිපීම බලය අනිවාර්යෙන් අඩු වෙලා යනවා මන් දහම් පාසලක උගන්වපු ගුරුවරේ ගරුතර ස්වාමින් වහන්සේ එක දවසක් ඇවිල්ලා මේ කොළඹ දිස්ත්‍රික්කයේ මහර්ගම ප්‍රදේශයේ මේ දහම් පාසලේ මගේ පන්ති කාමරේ ළඟ අලිගැට පෙර ගස් දෙකකින් විශාල ගෝණියක් පිරෙන අලිගැට පෙර කැඩුවා මම දරුවෝ මගෙන් අහනවා සර් මේ නුවරඑළියේද බදුළු බණ්ඩාර වෙලද කොහොනේ මේ ඇවිල්ලා කොළඹ බස්නාහිර පළාත ඇයි අහන්නේ නෑ අලිගැට පෙර මං කිව්වා දරුවනි අලිගැට පෙර මේම හැදෙන්න හේතුව තමයි වෙන දේශ ගුණය නෙමෙයි මේකට බලපෑවේ මානසික ශබ්ද චිත්ත තරංග කම්පන ශක්තිය තමයි බලපෑවේ මගෙන් අහනවා සර් ඒක කොහොමද වෙන්නේ මෙතරම් අලිගැට පෙර හැදෙන්නේ ඒක උනේ මෙන්න මෙහෙමයි ඔය අලිගැට ගෝණිය දිහා ඔයාලා බැලුවම ඔයාලට පෙනේ කොපමණ ප්‍රමාණයක් තියනවද ඒක උනේ මෙන්න මෙහෙමයි මේ පන්ති කාමරවල අපි ඔයාලට උගන්වන්නේ මොනවාද ඔයාලට කියලා දෙන්නේ මොනවාද ඔයාලට ඇහෙන්නේ මොනවාද මේ වේ කම්පන ශක්තියක් තියනවා මේකෙ තියෙන සුබවාදී ශක්තියක් ධනවාදී ශක්තියක් මේ අහිංසක ශක්තියක් ඒකේ තියෙන පාපයෙන් මිදෙන බලයක් ඒ වගේම ධාර්මික බලයක් මේවා මොකද වෙන්නේ ගහට පවා ඇක්ටිවේට් වෙනවා ක්‍රියාත්මක වෙනවා ආන්න එකයි ඒ වචනේ බලය ක්‍රියාත්මක කරන්න ඕනේ හැමතිස්සෙම අපේ අවට ඉන්න හැම සේවක කාර්කාදීන්ටම ගෞරවණීය ආමන්ත්‍රණ කරන්න ඕනේ එතකොට එයාගේ මොකද වෙන්නේ එයාගේ කම්පන ශක්තිය බලවත් වෙනවා මගේ රීදුරු මහත්තයාට මම කතා කරනවා මගේ රීදුරු මහත්තයා කියලා එතකොට මොකද වෙන්නේ එයාට එයාගේ වෘත්තිමය ශක්තිය පිළිබඳව කම්පන ශක්තියක් ක්‍රියාත්මක වෙනවා එයාට අභිමානයක් වෙන එයාගේ වෘත්තිය පිළිබඳව අද හුඟ දෙනෙක් ගෙවල් වල සේවය කරන මනුස්සයාට අපේ රටේ තමයි හුඟක් වෙලාට කතා කරන්නේ සර්වන්ට් කියන වචනේ මම මේ වචනේ මගේ ජීවිතේ කවදාත් භාවිතා කර නොකරපු මං අප්‍රියජනකව ප්‍රතික්ෂේප කරන වචනයක් ඒ සර්වන්ට් කියන වචනේ හැදිලා තින්නේ ස්ලේව් කියන වචනය කැඩිලාවිලා ස්ලේව් කියන්නේ වහල්ලා කියන එක ඔබ දන්නවා ස්ලේව් අයිලන්ඩ් කියලා වහල් දූපත කියලා කොම්පංජි විදියට ඒ තමයි අතීතයේ ඔබ දන්නවා පර සතුරන් සමහර අය ඇවිල්ලා ඒ ස්ලේව් වහල් දූපතේගේ රඳවලා තිබ්බ යම් පිරිසක් තුර මේ සර්වන් කියන වචනේ අපේ රටේ භාවිතා කරන එක නිසාම අර සේවකයාගේ මානසිකත්වෙ මොකද වෙන්නේ බිඳුවට වැටෙනවා එතකොට එයාගේ කම්පන ශක්තිය ඍණපැත්තට එනවා එතකොට එයා ජීවිතේ නිවසේදී මොකද වෙන්නේ අර ගෙවල් අයිතිකාරු කොච්චර පින්දහම් කරත් බනදහම් කරත් ධාර්මික කරත් දානමාදී කුසල් කරත් අර වචෙන් තමයි භාවිතා කරන්නේ මට මේ ළඟදී මම ජන්මපත්‍ර විමර්ශන කරන පැමිණියා කාන්තාවක් බොහොම වටිනවා එතුමිය හරි හොඳයි මා අධ්‍යාත්මය ගැන ලෝකෝත්තර ගැන ධර්මයේ ගැන බණ ගැන මහා ඉහලින් වර්ණනා කළා හොඳට සැප විඳින කාන්තාවක් නමුත් අර එතුමිය කතා කරේ සර්මන් කියන වචනයෙන් කිව්වා මට ඉතින් එතනදී අර එතුමිය කරපු පින්දහම් කුසල් බලය ඒ ගෙදර බුදුමැදුර ගැන වර්ණනාව මගේ බින්දුවට වැටිලා ගියා ඇයි අර එක අප්‍රිය වචනයකින් බින්දුවට වැටිලා ගියා
ඒ මොකක්ද හේතුව? එහෙම කියපු ගමන් මම දන්නවා ඔබ කොච්චර බුදුන් හදන් ධාර්මික හිටියත් ඒ නමින් ආමන්ත්‍රණය පුද්ගලයා මේ විදිහට ආමන්ත්‍රණය කරනවා නම් ඒක ඇසෙන එම පුද්ගලයා අනිවාර්යම කම්පන ශක්තිය වර්ධනය වෙනවා අසුබ ලෙස. ඒක ඒ නිවසේ ඇක්ටිවේට් වෙනවා. ඇක්ටිවේට් වෙන්න වෙන්න ඒ නිවසට ඒ බලය අනිවාර්යම ක්‍රියාත්මක වෙනවා. ඔබ බලන්න ලෝකයේ ආණ්ඩුවක් විවේචනය කරන්න නැති රටවල් දිහා අරගෙන බලන්න. අපි හැමසෙම රජයක් විවේචනය කරගෙන රජයට බැන බැන රජයක් විවේචනය කර කර රාණ්ඩුවේ ඍණපැත්ත කිය කිය වැරදි කිය කිය ඔබ ඉන්නෝ. ඊට වැඩිය නරකද ඔබට නිහඬව ඉඳලා තමන්ට කවදා හරි ඡන්ද බලය ලැබිච්ච දවසට තමන්ගේ අවුරුදු කීපයක් ගිල අවස්ථාව ලැබුණාම ඒ ඡන්දය ක්‍රියාත්මක කරනකොට ඔබේ කතරෙන් ඔබ එම කළා ඔබේ අධ්‍ය ඔබගේ මනසේ තියෙන බලය ක්‍රියාත්මක කළා ඔබේ අදහස අවසන් කරන්න. ඔබ විශ්වයට මුදා හරිනව නම් හැමතිස්සෙම රජයට විරුද්ධව හෝ මිනිස්සෙකුට විරුද්ධව හෝ යම්සි දෙයකට විරුද්ධව හෝ ඒකේ අසුභ ශක්තිය අනිවාර්යයෙන්ම ඇක්ටිවේට් වෙන ඔබගේ නිවසේ ක්‍රියාත්මක වෙනවා. මං දන්න එක්තරා පවුලක් හිටියා. මේ අම්මයි තාත්තයි දරු කණ්ඩායමයි බොහොම වටින ෆැමිලි එකක් පවුලක්. නමුත් මම දකිනවා ඒ අය වාහනේ යනකොට ඒ ස්වාමි පුරුෂයා තමයි මේ වාහනේ පදවන්නේ. ඒ අම්මා ඒ ගෙදර පිරිමියා වගේ, ස්වාමියා වගේ, තාත්තා අම්මා වගේ. අම්මා ඉස්සරහා සීට් එකේ දෙවෙනි සීට් එකේ ඉඳගෙන අර තාත්තා වාහනේ පදවන වාරයක් පාසා යන පාරේ වාහන වලට එහෙම නැත්නම් ඇතුළේ ඉඳගෙන නොයෙකුත් වචන කියලා ඒ කම්පාවෙන් යුක්තව කනගාටු දේවල් සහ චිත්ත පීඩා ගෙන දෙන දේවල් කියනවා. එතකොට මොකක්ද එතන ඇක්ටිවේට් වෙන්නේ? ක්‍රියාත්මක වෙන්නේ තමන්ගේ වාහනේ ඇතුළේ ඍණපැත්ත, එහෙනම් කම්පාව, සැර වචන, අසුභ ශක්තිය ඇක්ටිවේට් වෙනවා. දැන් ඔබ කුඩා නිවසක් හදලා ලොකු ස්විමින් පූල්යක් හදන්න බාන්න ඔබේ නිවසේ දීවෙන බලය වැඩි වෙනවා. ඒ ඇයි? ජලයේ බලය වැඩි වෙනවා. ඒතර දීවෙන බලය වැඩි වෙනවා. ඒතර ඔබට හිතේ එනම් 5 ලොකු හෝටල් වල 5 ස්ටාර් හෝටල් වගේ ස්විමින් පූල් තියෙනවා. එතරදි වෙන්නේ එතරදි ගොඩනැගිලි වල බලය වැඩි. ඒකට සාපේක්ෂව පූල් එකේ නැත්තම් අපි කියන ඒ නාන තටාකේ බලය අඩු වෙනවා. අරකට සාපේක්ෂව. නමුත් නිවස පොඩි වෙලා තටාකේ ලොකු වෙනකොට ජලයේ බලය වැඩි වෙනවා. ඒ වගේ ඔබේ නිවසේ භාවිතා කරන වචනය අනිවාර්යයෙන්ම හැම විටම භාවිතා කරන වචන ඇක්ටිවේට් වීම තුල ඒ අසුබ ඍණපැති අදහස් නම් ඔබේ නිවසේ හැමතිස්සෙම පිට වෙන්නේ ඒ ඍණපැති අදහස් ඇක්ටිවේට් වෙනවා, ක්‍රියාත්මක වෙනවා, බලවන්ත වෙනවා. ඒ නිසා ඒ දේ සිදුවීමේ බලය හැමතිස්සෙම වැඩි වෙනවා. මේ නිසා ඔබගේ නිවස තුල ඔබ අනිවාර්යයෙන්ම බල ගන්න ඕනේ. ඔබ නිවස තුල අනිවාර්යෙන් ශක්තිමත් කරන්න ඕනේ මනසේ ශක්තිය, ධනවාදී චින්තනය, නිවැරදි දිශාව. ඒ නිසා TikTok බලලා මනස අවුල් කරන ජනතාවට මම කියනවා ඔබ ක්‍රියාත්මක කරගන්න ඕනේ ධනවාදී චින්තනයේ තියෙන YouTube channel වල තියෙන මනුස්සයාගේ මොළේ වඩන හොඳ දේශන නිතර නනබලා හැම විටම ධනවාදී පඩිපෙළ ඔබ නිතර දකින්න ඕනේ. මම මගේ ගාව ජන්මපත් විමර්ශන දරුවන්ට කියනවා පුතා පාඩම් කරන තමන්ගේ ටේබල් එක ඉදිරිපිට පොතක් අතේ තියාගෙන පඩිපෙළක් උඩට නැගගෙන යන පාසල් දරුවෝගේ පින්තූරයක් තියාගෙන ඔබ පාඩම් කරන්න කියලා. එහෙම කියන්න එහෙම කරනකොට ඒ දියා දකින්නකොට මේ පුද්ගලයාට මොකද වෙන්නේ? තමන්ගේ ජීවිතයේ නැග්ම පිළිබඳව ප්‍රදර්ශනය වෙනවා. තමන්ගේ ඉදිරියේ දියුණුව පිළිබඳව හැමදෙසම පේන්න ගන්නවා. ඒ වගේම තමන් කවදාහරි පත් වෙන තත්ත්වයේ පිළිබඳව සිතින් මවාගෙන ඒකෙන් ඒ කම්පන ශබ්ද තරංග අවදි කරගන්න අපිට පුළුවන් කාර්කම තියෙනවා. අපේ ජීවිතය අපි යම්සි තත්ත්වයට පත් වෙලා උසස් තත්ත්වයට පත් වෙලා අපි ඉන්න විදිය පිළිබඳව සිතින් විමනය කරමින් මම මෙවැනි තත්ත්වයට පත් වෙනවා කියන සිතින් යුක්තව කටයුතු කිරීම තුළ අපිට ජයග්‍රහණය ලැබීමේ හැකියාව අනිවාර්යෙන් වර්ධනය වෙනවා කියන එක සඳහන් කරන්න ඕනේ. ඒ බව තේරුම් අරගෙන ඔබට සුබ දවසක් ප්‍රාර්ථනා කරමින් අදට අපි සමුගන්නවා. ඔබට තෙරුවන් සරණයි.